අද දිනේ වන විට මෙරටින් වෛරස් ආසාදිතයන් 113 දෙනෙක් වාර්තා වී ඇති අතර 9 දෙනෙක් සුවය ලබා පිටව ගොස් තිබෙනවා. ඒ අතරේ ඉතාමත් කනගාටුදායක පුවත නම් ශ්‍රී ලංකාවේ පළමු කොරෝනා මරණය අද වාර්තා වීමයි. වයස 60ක පුද්ගලයෙක් වන ඔහු සෞඛ්‍ය අමාත්‍යාංශය සඳහන් කරන පරිදි මීට පෙර වකුගඩු බද්ධ කිරීමක්ද සිදු කළ අයෙක් වනවා. එමෙන්ම ඔහු දියවැඩියාව සහ අධිරුධිර පීඩනය යන රෝගවලින් පෙළෙන අයෙක් වන අතර ඔහු මාරුවිල ප්‍රදේශයේ පදිංචිකරුවෙකි.